දිවිනේ අද්දිනේ වර්ෂාපතනය ගත්තම මේ බස්නාහිර සබරගමු දකුණු සහ මධ්‍යම වගේ පළාත්වලත් වයම් පළාතෙත් කඩින් කඩ වැසි තත්ත්වයන් නිර්මාණය වෙනවා. මේ කඩින් කඩ වැසි කියන්නේ සමහර අවස්ථාවල සූර්යාලෝකය වැටෙන අවස්ථාත් තියෙනවා. ඊට අමතරව මෙම පළාත්වල සමහර ස්ථානවලට බස්නාහිර සබරගමු ගාල්ල මාතර වගේ දිස්ත්‍රික්කවල සමහර ස්ථානවලට මිලිමීටර් 100ක පමණ වර්ෂාපතන ලැබීමේ හැකියාවන් තියෙනවා. අනෙක් කාරණේ තමා දිවයිනේ සෙසු පළාත් ගත්තොත් නැගෙනහිර සහ ඌව පළාතේ සන්ධ්‍යා කාලයේ හෝ රාත්‍රී කාලයේ තැනින් තැන වැසි හෝ ගිගුණු සහිත වැස්සල්පයක් ඇතිවීමේ හැකියාවක් තියෙනවා.